හෙලෝ සුබදසක් හැමෝටම ඔයගොල්ලෝ හැමෝම පිළිගන්නවා KD ජයකඩ YouTube channel එකට. ඉතින් අද කියා දෙන්න යන්නේ හොර වැඩක්. හොර වැඩක් කියවට හොර වැඩක් නෙමෙයි මේක ට්‍රික් එකක්. ඉතින් අපි ගොඩක් වෙලාවට අර දේවල් හොයනවනේ දේවල් හොයද්දි ඉතින් අපිට එක පොඩක් ස්මාර්ට් වෙන්න පුළුවන් ට්‍රික්ස් හම්බ වෙනවා. ඉතින් මේ දෙන්නේ කලින් අපි මේ වගේ දෙයක් කියා දුන්නා. හැබැයි ඊට වඩා හොඳයි කියලා කියන්න බෑ. බට් කරන්න පුළුවන් විදිහේ දෙයක් කියලා කිව්වොත් නිවැරදි. ඉතින් assignment එකක් කරගන්න වෙන්න පුළුවන්, blog article එකක් ලියා ගන්න වෙන්න පුළුවන්, කෘත්‍රිම බුද්ධියකට පාවිච්චි කරලා. ඉතින් අපිට කරගන්න බැරි ගොඩක් දේවල් මෙතෙන්දී කරන්න පුළුවන්. බැරි දේවල් කියලා කියන්න බෑ. හැබැයි සාමාන්‍යයෙන් අපි කියන්නේ අර අපිට කරන්න වෙලාවක් යන හරිද අපහසු ඔන්න වගේ කාර්යයන් ගොඩක් දේවල් අපිට ලියන කියන දේවල් ගොඩක් වෙලාවට මේ කෘත්‍රිම බුද්ධියකට කියලා කරවා ගැනීමේ හැකියාව මේ විදිහ පවතිනවා. ඉතින් ඇයි අපි තවත් මේ විදිහට වද විඳින්නේ නේ? අපි එහෙනම් චුට්ටක් try කරලා බලමු. හරි. එහෙනම් අපි යමු අපේ සීන් එකට. හරි, ස්ක්‍රීන් එකට ගියාට පස්සේ ඔයාලට පේනවා මෙතන shortlyai.com කියලා මෙතන තියෙනවා. හරි. වෙන දෙයක් ඉන්න මෙන්න මේකේ මම bookmark එක අයින් කරා shortlyai.com. මේ shortlyai.com එකට ගියාට පස්සේ start writing ගිහිල්ලා start writing article. හරිද? ඔන්න ඔය විදිහට ගියාට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන article brief කියලා එකක් තියෙනවා. writing stats වල මට pages ගන්න, words ගන්න, characters ගන්න වගේ බලා ගන්න පුළුවන්. article brief එකේ හිතන්න මට ඕනේ how to become a success person in 10 days. Okay, just think. හරිද? මෙන්න මේ වගේ මොකක් හරි හිතන්න ඔයාලට ප්‍රශ්නයක් කැම්පස් එකේ ප්‍රශ්නයක් වෙන්න පුළුවන් මොනම හරි දෙයක් තියෙනවා. දුන්නට පස්සේ ඒ ප්‍රශ්න වේවා නැත්නම් මොන හරි දෙයක් මෙතෙන්ට ගිහිල්ලා කොටන්න පුළුවන්. කෙටුවට පස්සේ මෙන්න මේකේ somewhere in between a lot හරිද මොකක් හරි right at the time ඔය මොකක් හරි බයිලයක් තෝරලා හරිද ඔයාලට ලොට් එකක් දීලා බලන්න මේකක් දීලා බලන්න දීලා මෙන්න මෙතන ක්ලික් කරලා පස්සේ මෙන්න මෙයා ලියන්න පටන් ගන්නවලු. හරිද? Do you want to lead a successful life? blah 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 blah. හරි මොකද්ද මන්ද ලියනවා. හරිද? ඉතින් ඔන්න දැන් මොනවාද මන්ද ලියාගෙන යනවා. හරි. ඉතින් මේ වගේ එකක්ම අපි අර GPT එකෙත් පෙන්නවනේ. හරි. ඉතින් දැන් ඔයා ලියලා ඉවරයිලු. ඔයා ලියලා ඉවරයිද? ඔව් ලියලා ඉවරයිලු. හරි. ආයෙ ක්ලික් කරමු. ක්ලික් කරලා පස්සේ මොකද වෙන්නේ බලමු. තව ලියනවා. ලියන්න. හරිද? ඔන්න වචන කෙසේ ගානයි ඔන්න තව ලියන්න පටන් ගත්තා. ඉතින් මේකේ පුළුවන් මේ ඔය ක්ලික් එක 4 වරක් ඔබ නිතරයි බලන්න තව 2යි පුළුවන් ඈ. ඔන්න ආයෙ ලියන්න කියලා කිව්වා. හිතන්නකෝ ආර මේ ටයිටල් එක ඕනේ කියලා. හරි. ආයෙ ලියන්න කියලා කිව්වා. හරි ලියන්න තව ලියන්නකෝ. හරි. ලියන්න පුළුවන් ඔප්පරම ලියලා මට දෙන්නකෝ. හරිද? ආයෙ ලියන්න. මාර වෙන්නේ. අපිට තියෙන බලාගෙන ඉන්න විතරයි. මෙයා ලියනවා ඉවරයක් නැහැ. හරි. ඉතින් මෙහෙමයි. මෙයා ලියන දේ 100%ක් නිවැරදි කියලා කියන්න බෑ. තවත් එක බුද්ධියක් විතරයි උදාහරණයක් විදිහට අපේ ඔළුව ගත්තාම මම කියන දේ මගේ ඔපිනියන් එක. තව කෙනෙක් කියන දේ තව ඔපිනියන් එකක්. හරිද? ඒ වගේ අර විවිධ මිනිස්සු කියන දේවල් විවිධයිනේ. ඉතින් ඒ වගේ තමයි මෙයා කියන දේත් විවිධ වෙන්න පුළුවන්. සමහර වරදින්න පුළුවන්. මොකද මෙයා තාම ට්‍රේන් වෙන එකම. හරිද? ඉතින් shortly AI එකේ පාවිච්චි වෙන මොන සිස්ටම් එකකද කින්ද මන්ද කියලා මට කියන්න බෑ. හැබැයි සාමාන්‍යයෙන් මෙතන තියෙන දේවල් වැරදිමත් නැහැ කියලා කියන්න පුළුවන්. but sometimes පොටක් මිනිහෙට ලියනට වඩා හොඳට අපි ලියනට වඩා හොඳට මූට කියලා ලියාගන්න පුළුවන් කියලා කිව්වොත් නිවැරදි. හරි. ඉතින් බලන්න මේකේ දැන් right for me එකේ 0 left නේ. හරිද? ඕකේ ආයෙ ක්ලික් කරොත් එහෙම මට කියනවා අයියෝ මෙන්න annual plan එක $65යි මාසෙකට නැත්නම් $79ක් කියවපන්. එතකොට යා දෙන්නල්ලු මට ලියන්න. හරි. ඉතින් මේ ඒ වගේ වැඩ කරන්න බෑනේ. ඉතින් මම මොකද කරන්නේ? මෙන්න මේ ටික copy කරගෙන හරිද? දැන් හිතන්නකෝ ඔයාලට මේ ටික ඕනේ කියලා. මේ ටික copy කරගෙන notepad එකට හරි කමන්නේ දාගෙන. හරිද? ඊට පස්සේ තව අලුත් account එකක් හදනවා. account එක හදන්න කොහොමද? මම මේ account එක හදන්න පාවිච්චි කරේ temporary mail. tempmail.org. ළමයි මේක මේ හොර වැඩකට වඩා මේක පාවිච්චි කරන්නේ සාමාන්‍යයෙන් මේ අපි කියන්නේ මොනවද කියන්නේ අර ට්‍රික් එකක් විදියට. උදාහරණයක් විදියට සමහරවිට අපි sites වලට log වෙන්න යද්දී අපේ email එක password එක පාවිච්චි කරන්නේ නැහැ. හරිද? මේක ඇත්තටම මේ දැනගත යුතුම දෙයක්. temporary mail එක කියන්නේ උදාහරණයක් විදියට අපි site එකකට අපේ email එකේ password එක දුන්නට පස්සේ ඒ site එක ගැන අපිට විශ්වාසයක් නැති වෙන්න පුළුවන්, ඇති වෙන්න පුළුවන්. හැබැයි ඉතින් විශ්වාසයක් නැති site එකක් නම් ඒ email එක අපි දෙන email එක සහ අපේ username password මේගොල්ලෝ ඉස්සුවොත් එහෙම අපිට ඒක ලොකු ගැටලුවක් නේද? අන්න ඒකින්ද අපිට sure නැති websites වලට log වෙද්දී මේ temp mail එක අපි use කරනවා. මේ temp mail එකේ බලන්න ඔයාලට මේ සාමාන්‍යයෙන් මේ temp mail කියන website එකට ගිය ගමන් මේ වගේ email එකක් randomly generate වෙනවා. හරියට දැන් මම delete click කරලා පස්සේ මගේ දැන් තිබ්බ mail එක ඒ වෙනකන් තිබ්බ mail එක නැති වුණා. නැතුවට පස්සේ ඔන්න අලුත් එකක් regenerate වෙනවා. ඉතින් මේ mail එක 10 minute mail කියලාත් කියනවා. ඒ කියන්නේ විනාඩි 10කට පොඩි කාලයකට තමයි මේක තියෙන්නේ. හරිද? අපිට සදාකාල මේක use කරන්න බෑ. ඉතින් මේගොල්ලෝ කියලාම තියෙනවා forget about spam advertising mails hacking and attacking robots keep your real mailbox clean and secure the mail provides temporary secure blah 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 මොනවද කියනවා. හරි. ඉතින් ඔයා කියව ගන්නකො ඔයගොල්ලන්ගේ වැඩක්. anyways මෙන්න මෙතනදී
ඕගොල්ලන්ගේ ටෙම්පරරි මේල් එකෙන් ඔයාලට ගොඩාක් ප්‍රතිලාභ හම්බ වෙනවා. ඒව තමයි මේගොල්ලෝ කියන්නේ. හැබැයි ඒ වගේම අපිට මේ ප්‍රතිලාභෙත් ගන්න පුළුවන්. ඕන්න මම මොකද කරන්නේ? මෙන්න මේ වෙබ් එකෙන් දැන් මෙන්න මෙතෙන්ට ගිහිල්ලා ලොග් අවුට් වෙනවා. හරි ලොග් අවුට් වුණාට පස්සේ ආයෙ මං ගුණා වගේ ගිහිල්ලා මගේ මේ ජෙනරේට් කරගත්ත අලුත් ඊමේල් එක මෙතෙන්ට දාන්න යන්නේ නැහැ. මට තියෙන්නේ රයිට් ක්ලික් කරලා ඉන්ස්පෙක්ට් ගිහිල්ලා හරි මෙන්න මේකේ ඇප්ලිකේෂන් කියලා තියෙනවා. මෙන්න මෙතන ක්ලික් කරපුවාම ඇප්ලිකේෂන් කියලා තියෙනවා. ඇප්ලිකේෂන් වල මුලින්ම ලෝකල් ස්ටෝරේජ් එකේ යටතේ තියෙන මෙන්න මේ shortly AI එක රයිට් ක්ලික් කරලා ක්ලියර් කරනවා. හරිද? then ඔයා යන්න ඕනේ මෙන්න මේකේ තියෙනවා cookies කියලා. අන්න එකෙත් තියෙනවා shortlyai.com එකේ cookies වගේක්. ඒක රයිට් ක්ලික් කරලා ක්ලියර් කරන්න. දැන් පොඩ රිෆ්‍රෙෂ් කරලා බලන්නකෝ. රිෆ්‍රෙෂ් කරාට පස්සේ මේකේ තියෙන හඳුනා ගන්න පුළුවන් සංකීර්ණ සියලුම දේවල් අපි මකලා දාලා ඉවරයි. එහෙම හිතමු. හරි. දැන් තියෙන්නේ මෙන්න මේ මේල් එක කොපි කරගත්තා. sign up ගියා. ඊට පස්සේ first name එකට මැට්ටා හරිද නිකන් දාමු. ඊමේල් එකට මම කොපි කරගත්ත මේල් එක දැම්මා matta@123. ඒගොල්ලෝ දන්නේ නැහැ නේ කවුද මේ මැට්ටා කියන්නේ කියලා. හරි matta@123 කියලා දැම්මා sign up වුණා. හරි බලමු. oops ඉතින් කිසි ප්‍රශ්නයක් නැහැ කියලා ඔයාලට තේරෙන්නේ නැති මේක කොච්චර වෙලා කරන්න පුළුවන්ද කියලා මම දන්නේ නැහැ. මේ වගේ ඊමේල්ස් කීයකින් යූස් කරන්න වේද කියලා. මොකද මේක ප්‍රීමියම් සර්විස් එකක්. අපි මේ ෆ්‍රී ගන්න try කරන්නේ. මේක හොර වැඩක් කියලා තව කෙනෙක් කියයි. තව කෙනෙක් කියයි හොර වැඩක් නෙමෙයි කියලා. ඒක ඔයාලා decide කරන්න හොර වැඩක්ද නැද්ද කියලා. anyways got it next start writing again. ඔයාලට හිතන්න ඔයාලට ඕනේ කියලා කාස්ටින් ශ්‍රී ලංකා අපි ගමු fastest car in the world. අන්නෝම කියලා අපි මාතෘකාවක් දුන්නා. මාතෘකාවක් දුන්නට පස්සේ මම කරන්නේ මොකද්ද? write for me click කරනවා. click කරලා පස්සේ බලන්න දැන් ඒ උඩ දුන්න මාතෘකාවට අනුව මෙයා මෙන්න මේ විදිහට ලියන්න පටන් ගන්නවා. හරි. ඉතින් හරි සරලයි. හරිද? ආයෙ ලියන්න ඕන නම් write for me. හරි. ඉතින් ඕනවට අර මාතෘකාව ගැනම ඕන නම් ආයෙ ලියවන්න පුළුවන්. හරිද? ඉතින් මම හිතන්නේ මේමයි AI කියන්නේ අපිට සුදුසුම දැන්ට 100% අපිට හැමදේම කරලා දෙන කෙනෙක් නෙමෙයි. හැබැයි අර කෙනෙක් ඉද්දි ඇයි අපි කෙනාව පාවිච්චි කරන්නේ නැත්තේ? හරිද? උදාහරණයක් විදියට කම්පියුටරේ වේවා මොකක් හරි කෙනෙක් ඉද්දි ඇයි අපි කෙනාව යූස් කරන්නේ නැත්තේ? ඒකින්ද ඒ කෙනාව යූස් කරන්න ඒ කෙනාගෙන් ගන්න පුළුවන් උපරිම උදව්ව ගන්න සහ ඔයා ඒ කෙනාගෙන් ඉගෙන ගන්න. හරිද? මොකද අපිට ගොඩක් දේවල් ඉගෙන ගන්න මේ කම්පියුටරේ තියෙන ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් කියන එක මාර වැදගත්. හරි. ඉතින් try කරලා බලන්න. මේක නම් සරලව ගත්තොත් හොර වැඩක් නොවන හොර වැඩක්. ඒකින්ද කරලා බලන්න. but මේ ටෙම්පරරි මේල් ඉගෙන ගැනීම තමයි පළවෙනි දේ මෙන්න මෙතනදී. ඇයි අවශ්‍ය වුණේ කින්දමන්ද කියලා වට තේරෙන්නේ. සහ cookies අයින් කරන්න, local storage එකේ වයින් කරන්න ඔය දේවල් ගොඩක් වටීවි. එහෙනම් හැමෝටම සුබ දවසක්. අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. bye.